ඉන්න අපිට ඉන්න අද යාළුවා අඩි 3මාරක් 4ක් විතර හැදුණු හොඳට හැදුණු තිත්පොළඟෙක්. ඉතින් ස්නේක්ස් චතුර අපිට හම්බෙන 4 වෙනි තිත්පොළඟ කොහෙවත් යන්න කලබලයක් නැහැ. හොඳටම හැදිලා ඉන්නේ. එහෙනම් අපි ආව අරගමු. ශක්තිමත්කම වැඩි උගේ නේද? බෙල්ල බඳිමුද? හරි. කොහොමද ලොකු බලන්නක විශේෂ කිසිම දෙයක් කරේ නැහැ අපි. ගැව්වේවත් නැහැ. හානියක් කරේ නැහැ. අපිට හානියක් කරේ නැහැ. ඉතින් උග්‍ර විශ්වාසය